සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමදාම. ඉතින් යාළුවනේ ඔයාලා දැනටමත් දන්නවම WhatsApp ගැන. ඉතින් යාළුවනේ මගේ YouTube channel එකෙත් මම WhatsApp ගැන තවත් වීඩියෝ ගොඩක් කරලා තියෙනවා. ඔයාලටත් ඒව බලන්න පුළුවන්. මගේ channel එකට ගිහිල්ලා. හොඳයි යාළුවනේ මම අද කතා කරන්න යන්නේ මේ WhatsApp status ගැන. කවුරුත් දන්නේ නැති සුපිරි රහසක් ගැන. वीडियो कड़े अंट कल मतक मगे यूट्यूब चैनल के ताम सब्सक्राइब कर पल्ले तीन रतु पाट सब्सक्राइब बटन ने क्लिक कर वाड़ पुलवा मगे यूट्यूब चैनल का एकतुंट होंगे अभी वेडी कथा बाहर वीडियो कटे इतने मंगवाट कलिम पहदिरी करावागे अब बल मुकाद में WhatsApp स्टेटस के सुपीरी रहस गए तीन वाला समाराकिट WhatsApp स्टेटस බලන ඇති කට්ටිය දානවා ගෲප් වල දානවා. ඉතින් යාළුවනේ මේ WhatsApp status ඔයාලා දන්නේ නැතුව ඇති ෆෝන් එකේ ඔටෝම ඒවා සේව් වෙනවා කියලා. හැබැයි ඒවා මේ බලන්න බැරි වෙන විදිහට ඒවා හයිඩ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ අද මම මේ කියලා දෙන ට්‍රික් එකෙන් ඔයාලට පුළුවන් ඒ හයිඩ් වෙලා තියෙන WhatsApp status ලේසියෙන්ම බලා ගන්නට. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මම මේ විදිහට මගේ WhatsApp app එකට ගිහිල්ලා මම මේ විදිහට මගේ WhatsApp app එකේ තියෙන මගේ යාළුවෙක් දාපු ස්ටේටස් එක මම මේ විදිහට බලනවා. ඉතින් යාළුවනේ ඔයාලත් මතක තියාගන්න මේ ෆෝන් එකේ සේව් වෙන්න නම් ඒ ස්ටේටස් එක ෆුල් බලන්න ඕනේ. ඒ කියන්නේ මැද මේ ඒ කියන්නේ ෆුල් ඔක්කොම බලන්න ඕනේ ඒ ස්ටේටස් එක. ඉතින් මම මේ විදිහට ඒ මගේ යාළුවා දාපු ස්ටේටස් එක ඔක්කොම බලනවා. Porque no vamos a robar el dinero de nadie. ¿Qué vamos a robar? Buenos días. Esta máscara se ha convertido en un símbolo. Nosotros somos la resistencia. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මම ඒ ස්ටේටස් එක ඔක්කොම බැලුවා. ඒ වගේම WhatsApp ඒ ස්ටේටස් එක ඇතුලේ මම එළියට ආවා. ඉතින් යාළුවනේ මේ විදිහට එළියට ආව නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ ස්ටේටස් එක ඔක්කොම බලලා. ඉතින් යාළුවනේ මම මේ විදිහට WhatsApp app එකෙන් දැන් අයින් වෙනවා. මම මේ WhatsApp app එකෙන් අයින් වෙලා ඔයාලට තියෙන්නේ දැන් ෆයිල් මැනේජර් එකට යන්න. ඉතින් යාළුවනේ ඔයාලගේ ෆෝන් එකේ දැනටමත් මේ ෆයිල් මැනේජර් කියන ඇප් එක තියෙනවා ඇති. ඉතින් යාළුවනේ මගේ ෆෝන් එකේ නම් ෆයිල් මැනේජර් කියන ඇප් එක තියෙනවා. ඉතින් යාළුවනේ ඇප් එක නැත්තම් ඔයාලට පුළුවන් Play Store එකට ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. මම ඩවුන්ලෝඩ් කරන ඇප් එක මම ඔයාලට පෙන්නන්නම්. හොඳම ඇප් එක. ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා තියෙන අය ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා නැත්තම් මම මේ කියන ෆයිල් මැනේජර් ඩවුන්ලෝඩ් කරගන්න. ෆයිල් මැනේජර් එක තියෙන අය ඔයාලට පුළුවන් මම ඉස්සරහට කියලා දෙන ඒ ක්‍රමයට ගිහිල්ලා ඒ විදිහට කරලා hidden files කියන එක තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක ඕන් කරගන්න ඒක අන්ටික් කරගන්න. එහෙම මේ hidden file කියලා එකක් නැත්තම් ඔයාලට පුළුවන් මම මේ කියලා දෙන app එක download කරලා අන්න එකේ තියෙනවා අනිවාර්යෙන්ම මේ hidden file එක turn on කරන feature එක. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් ඒ feature එක ලබාගෙන ඒව බලන්න. මම ඒව ඉදිරියේදී මම ඒව කියලා දෙන්න. ඉතින් මම ඔයාලට දැන් පෙන්නන්නම් මොකක්ද ඒ ෆයිල් මැනේජර් ඇප් එක කියලා. ඔයාලත් ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ මම මෙතන මගේ Play Store ඇප් එකට යනවා. ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ තියෙන Play Store ඇප් එකට ගිහිල්ලා මම මේ කියන ෆයිල් එක ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙන්න මේ ෆයිල් එක තමයි ඒක. මම මේ කලින් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා තමයි මේ විදිහට ඕපන් කියලා පෙන්නන්නේ. ඉතින් යාළුවනේ මම මේ විදිහට මේ ෆයිල් එක ඇතුළට යනවා. මේ ෆයිල් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඉස්සරහම ඕපන් කරද්දි තියෙන්නේ. මෙතන I agree and continue කියන එක වන්ට. ඉතින් යාළුවනේ ඒකේ බෝඩ පස්සේ ඔයාලගේ මේ විදිහට මැසේජ් එකක් ආයි ඒකට එලෝ දෙන්න. මෙතන ඔයාලට ඕන නම් එක ඩාර්ක් මෝඩ් එක ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතන try කියන එක ඔබනවා. ඔයාලා ඩාර්ක් මෝඩ් එක ඇඩ් කරගන්න ඕනේ නැත්නම් මෙතන cancel කියන එක එපුවාම සුදු පාට තමයි පේන්නේ. මම ඩාර්ක් මෝඩ් එක ඇඩ් කරපු ඉඳ තමයි මෙතන කළු පාට පසුබිමක් තියෙන්නේ. ඉතින් යාළුවනේ දැන් මම කියලා දෙන්නම් කොහමද අර hidden file ටික් එක ඕන් කරගන්නේ කියලා. ඔයාලගේ ෆෝන් එකේ දැනටමත් මේ ෆයිල් මැනේජර් කියන ඇප් එක තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ ෆයිල් මැනේජර් ඇප් එකට ගිහිල්ලා මේ උඩ මේ
ඉරිකැරි තුන ඔබලා හරි තිත් තුන ඔබලා හරි මේ hidden feature එක on කරගන්න. මගේ ෆයිල් මැනේජර් එකේ මේ විදියට මේ එකක් නැති හින්දා තමයි මම විදියට ඇප් එකක් භාවිතා කරලා මේ වැඩේ කරන්නේ. ඉතින් යාළුවනේ මේ ඇප් එකට ගිහිල්ලා හරි ඔයාලගේ ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා හරි මේ විදියට setting වලට යන්න. ඉතින් යාළුවනේ මේ setting වලට ගිහපම ඔයාලට උඩින් පේනවා show hidden file කියලා. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඒක ටච් කරපුවාම මේ විදියට show hidden file කියන එක ටික එක ඕන් වෙනවා. දැන් පුළුවන් ඔයාලට අර WhatsApp වලින් ඩවුන්ලෝඩ් වෙච්ච ඒවා බලන්න. ඉතින් යාළුවනේ මේ ඉස්සරහා ගොඩේ නැත්තම් ඔයාලට පුළුවන් මෙතන more එකට ගිහිල්ලා WhatsApp එක තෝරගන්න. අනිවාර්යෙන් WhatsApp එක තියෙනවා. ඉතින් යාළුවනේ මේ WhatsApp එකට ගියාට පස්සේ ඔයාලට උඩ පේනවා නිකන් ෆොටෝ වගේ ඒ ෆොටෝ එකට අදාළ අයිකන් වගේ. ඉතින් යාළුවෝ ඔයාලට පේනවා මෙතන ඩවුන්ලෝඩ් වගේ එකක් තියෙනවා. එතෙන්ට ගිහපම ඔයාලට පේනවා අපි අර WhatsApp එකෙන් අර ස්ටේටස් බලපුවා සේරම මෙතෙන්ට ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මම ඔයාලට අර ස්ටේටස් එක view කරලා පෙන්නපු එක. ඉතින් යාළුවනේ ඒකත් තියෙනවා. ¿Qué vamos a robar? ඉතින් යාළුවනේ මම මේ විදිහට මේකෙන් බෑක් වෙනවා. ඉතින් යාළුවනේ අද මම ඔයාලට කියලා දුන්නේ කොහොමද අපි WhatsApp එකේ ස්ටේටස් ආයෙ බලන්න කියලා. එයාලා ඒ ස්ටේටස් එක අයින් කරපුවම ආයෙ අපිට බලන්න විදිහක් නැහැනේ. මේ ක්‍රමෙන් පුළුවන්. එයාලා දාපු ස්ටේටස් අපිට බලන්න. හොඳයි යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button click කරලා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. හොඳයි යාළුවනේ මම අදට සමු ගන්නවා.